අද මම ඔයාලට කියලා දෙන්නේ ඩිරෙක්ට් වයර් එකක් සම්බන්ධ රයිස් කුකර් එකක් කොහොමද නිවසේදීම අලුත් වැඩියා කරගන්නේ කියලා. හරි එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම අපි රයිස් කුකර් එක රිමූව් කරගනිමු. ඔයාලට පේනවා ඇති මෙතන ෆියුස් එක ගැලවිලා තියෙන්නේ. අපි මේ ෆියුස් එක ෆික්ස් කරන්න කලින් මේ සැපයුම් වයරය සම්පූර්ණයෙන්ම ගලවගෙනමු. තව විශේෂ දෙයක්, ඔයාලා මේක ගලවන්න කලින් මතක ඇතුව රයිස් කුකර් එකේ වයර් සම්බන්ධ වෙලා තියෙන ආකාරය කොලයක් අරගෙන ඇඳගන්න. හරි, එතකොට ඔයාලට පේනවා මෙතන රතු පාටින් රවුම් කරලා තියෙන ස්ථානයේ, ඒ කියන්නේ ප්ලග් ටොප් එකේ පින් දෙක පිච්චිලා ගිහිල්ලා තියෙන ස්වභාවයක්. එතකොට අපිට මේක නැවත පාවිච්චි කරන්න බෑ, මේක ඉවත් කරන්න සිද්ධ වෙනවා. නමුත් මේක සීල් ටයිප් ප්ලග් ටොප් එකක් නිසා අපිට මේක අඬුවෙන් කට් කරගන්න සිද්ධ වෙනවා. දැන් අපි මේ සැපයුම් වයරය ඇතුලේ තියෙන වයර් 3 එළියට අරගෙන මේ විදිහට සුද්ධ කරගමු. දැන් අපි මේ සැපයුම් වයරය මල්ටිමීටරය පාවිච්චි කරලා හොඳ තත්ත්වයේ පවතිනවද කියලා පරීක්ෂා කරමු. මල්ටිමීටරය පාවිච්චි කරලා සැපයුම් වයරයක් පරීක්ෂා කරන ආකාරය මම කලින් වීඩියෝස් වල කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ වීඩියෝස් නරඹලා යම් අවබෝධයක් ගන්න. හරි, එතකොට මල්ටිමීටරයට අනුව මේ සැපයුම් වයරේ හොඳ තත්ත්වයේ පවතිනවා. එතකොට මම මේ රයිස් කුකර් එකට අලුත් වයරයක් පාවිච්චි කරන්නේ නැහැ. මේ සැපයුම් වයරේම මේකට පාවිච්චි කරනවා. එතකොට මේ තියෙන ඇම්පියර් 13ක ෆියුස් එකක් තියෙන ප්ලග් ටොප් එකක්. මම මේ සැපයුම් වයරයට ඇප්ලයි කරන්නේ මේ වගේ ප්ලග් ටොප් එකක්. ඒකට හේතුව තමයි රයිස් කුකර් එක කියන්නේ තාපන දකරයක් සහිත උපකරණයක්. මේ වගේ උපකරණයකට මේ වගේ ප්ලග් ටොප් එකක් ඇත්තටම හොඳයි. ඒ වගේම සේෆ්ටියකුත් තියෙනවා. මේ පෙන්වලා තියෙන රූප විදිහටම ඔයාලට පුළුවන් මේ පවර් කෝඩ් එක නිවැරදිව ප්ලග් ටොප් එකට අමුණ ගන්න.
දැන් අපි රයිස් කුකර් එක මුලින් වයර් අමුල්ලා තිබිච්ච ආකාරයටම නැවත නිවැරදිව සකස් කරගමු.